Hello guys, ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ ගුරුතුමා YouTube channel එකට. මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද A level වලින් පස්සේ නැත්නම් O level වලින් පස්සේ ඩිග්‍රියක් සහිතව හෝ ඩිග්‍රියක් රහිත ඔයාලට ඔයාලගේ ජීවිතේ ගොඩ දා ගන්න පුළුවන් ආකාර සම්බන්ධයෙන් මම ප්‍රධාන වශයෙන් මේ වීඩියෝ එකේදී ක්‍රම තුනක් ඔයගලන්ට කියලා දෙනවා. මේවා දිගු කාලීන සැලසුම්, ඒ කියන්නේ අද පටන් අරන් හෙට සාර්ථක වෙන්න බෑ. නමුත් ඔයගොල්ලෝ මේ ක්‍රමයක් අද පටන් ගත්තොත් ඉස්සරහට එන අවුරුදු 4ක් හෝ 5ක් ඇතුළත අනිවාර්යෙන් ඔයාලට පුළුවන් මාසෙට ලක්ෂ 4ක හෝ 5ක වගේ ආදායමක් කරා යන්න. පළවෙනි ක්‍රමය ගත්තොත් මම ඔයගලන්ට කියනවා මුලින්ම ඕගොල්ලෝ අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගන්නවා ඉංග්‍රීසි භාෂාව, ඊට අමතරව පුළුවන් නම් ජපන් භාෂාව හරි නැත්නම් මේ කොරියන් භාෂාව හරි නැත්නම් ජර්මන් භාෂාව හරි ඔයගලන්ට පුළුවන් ඉගෙන ගන්න. ඒ වගේම ඔයගලන්ට A level වලට C සාමාර්ථ 3ක් තියෙනවා නම් ඒ වගේම IELTS exam එකකින් ඕගලන්ට 8.0ක වගේ රිසල්ට් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පුළුවන් ඕස්ට්‍රේලියා, කැනඩා, නිව්සීලන්ත වගේ රටක ස්කෝලර්ෂිප් එකකට ඇප්ලයි කරන්න. ඒ වගේම අපි හිතමුකෝ ඕගොල්ලෝ මේ පාර කැම්පස් එකට සිලෙක්ට් වුණා කියලා. අනිවාර්යෙන් ඕගොල්ලෝ කැම්පස් යන්න ඕන. කැම්පස් ගිහිල්ලා ඩිග්‍රිය අරගන්න. ඒ අතර ඒ කියන්නේ ඩිග්‍රිය අවුරුදු 3 හෝ 4 ඇතුළත ඔයගලන්ට පුළුවන් ජපන් භාෂාව, කොරියන් භාෂාව හෝ ජර්මන් භාෂාව හොඳින් පුරුදු වෙන්න, හොඳට කතා කරන මට්ටමට පුරුදු වෙන්න. ඒ වගේම පුළුවන් නම් IELTS exam එකත් හොඳට පාස් වෙන්න. ඒතර ඔයගලන්ට ඉස්සරහට එන අවුරුදු 4ත් නැත්නම් අවුරුදු 3ත් ඇතුළත ඔයගලන් ඩිග්‍රී එකකුත් තියෙනවා. ඒ වගේ මම මේ සඳහන් කරලා තියෙන භාෂා 4න් එකක් හොඳටම පුළුවන්. එහෙමනම් අපි බැලුවොත් ඔයාලට පුළුවන් ඉස්සරහට එන අවුරුදු 3 හෝ 4 ඇතුළත අනිවාර්යෙන් විදේශගත වෙන්න. එතකොට මේ කොරෝනා ප්‍රශ්නේ ඉවර වෙලා තියෙයි අනිවාර්යෙන්. ඔයගලන්ට අනිවාර්යෙන් පුළුවන් එතකොට පශ්චාත් උපාධියකට, يعني MSc එකකට නැත්නම් කෙලිම වර්කින් වීසා වලටම යන්න පුළුවන්. මේ භාෂා 4න් එකක් සහ ශ්‍රී ලංකන් ගවර්න්මන්ට් ඩිග්‍රියක් තියෙනවනේ. ඒ වගේම ප්‍රයිවට් යුනිවර්සිටි එකක ඉංජිනීරින් ඩිග්‍රියක් තිබ්බත් ඒත් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් මේ භාෂා 3 සහ මේ IELTS exam එක පාස් වෙලා නම් ඔයගොල්ලෝ ඉන්නේ ඔයගලන්ට පුළුවන් අනිවාර්යෙන් working visa වලට apply කරන්න. ඔයගොල්ලෝ මේ IELTS exam එක පාස් වෙලා තිබ්බොත් ඔයාලට පුළුවන් විශේෂයෙන්ම ඕස්ට්‍රේලියා, නිව්සීලන්ත, කැනඩා වගේ හොඳ රටවල් වලට apply කරන්න. අපි උදාහරණයක් වශයෙන් සැලකුවොත් ඔයගොල්ලෝ ගවර්න්මන්ට් යුනිවර්සිටි එකක ඉංජිනේරින් ඩිග්‍රියක්, ඒ කියන්නේ මොරටු යුනිවර්සිටි එකේ නැත්නම් පේරාදෙණි යුනිවර්සිටි එකේ හෝ රුහුණ යුනිවර්සිටි එකේ ඉංජිනේරින් ඩිග්‍රියක් සහිතව මේ ජපන් භාෂාව N4 මට්ටමට පාස් වෙලා තිබ්බොත් හෝ N3 මට්ටමට පාස් වෙලා තිබ්බොත් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් ජපන් වලට යන්න. එතකොට පඩිය අපි අරගත්තොත් ඔයාලට හම්බ වෙනවා පඩිය රුපියල් ලක්ෂ 3 මාර්ක විතර පඩියක් අරගන්න පුළුවන් ජපානයේදී. ඒ වගේම අවුරුදු 5කට ඔයගලන්ට PR වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ ඩිග්‍රිය හදාරන කාලය ඇතුළත ඔයගොල්ලෝ IELTS සමත් වෙලා තිබ්බොත් 8.0ක වගේ හොඳ මාක් එකකට ඔයාලට පුළුවන් ඒත් මම කලින් සඳහන් කරපු හොඳ ඕස්ට්‍රේලියා, නිව්සීලන්ත වගේ හොඳ රටවල් වලට ගිහිල්ලා MSc එකක් හරි නැත්නම් MSc එකෙන් පස්සේ ඉන්පසු working visa වලට apply කරන්න පුළුවන්. ඒතර අපි පඩිය සැලකුවොත් ඕස්ට්‍රේලියා, නිව්සීලන්ත වගේ රටවල් වල ඔයාලට පුළුවන් ලක්ෂ 6ක හෝ 7ක හොඳ පඩියකට ජොබ් එකක්, ඉංජිනීරින් ජොබ් එකක් හෝ වෙන ජොබ් එකක් හොයාගන්න. එම නිසා ඔයගොල්ලෝ මේ භාෂාවක් ඉගෙන ගත්තා කියලා කිසිම පාඩුවක් සිද්ධ වෙන්නේ නැහැ. අනිවාර්යෙන් භාෂාවක් ඉගෙන ගන්න වෙනත් අමතර භාෂාවක් ඉංග්‍රීසි වලට අමතරව මේ කැමැති භාෂාවක් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඒතර මම මේ සඳහන් කරේ ඔයගොල්ලෝ ඩිග්‍රියක් සහිතව විදේශගත වුණොත් මේ භාෂාවක් ඇතුව ඔයාලට කොච්චර සැලරි එකකට ජොබ් එකකට යන්න පුළුවන්ද කියන එක තමයි මම මේ පැහැදිලි කරේ. මම එහෙනම් ඊළඟට පැහැදිලි කරන්නම් ඔයගොල්ලන්ට O level පමණක් සමත් නම් කොහොමද විදේශගත වෙන ආකාරය සහ ලැබෙන වැටුප් පරිමාණය සම්බන්ධයෙන්. එතකොට මේ දෙවෙනි ක්‍රමයේ සැලකුවොත් දෙවෙනි ක්‍රමයේදී අපි හිතමු ඕගොල්ලෝ O level පමණක් සමත් ළමයෙක් නම් නැත්නම් O level අසමත් වුණත් ඕගොල්ලන්ට පුළුවන් මේ ක්‍රමේ try කරන්න. නමුත් ඕගොල්ලන්ට අනිවාර්යෙන් O level සමත් වෙන්න වෙනවා. ඕගොල්ලෝ O level සමත් හෝ අසමත් නම් ඔයාලට පුළුවන් ජර්මන් ටෙක් එකේ නැත්නම් වෙන පිළිගත් තාක්ෂණික පුහුණු ආයතනයක ඔයගලන්ට පුළුවන් ඩිප්ලෝමා එකක් හදාරන විශේෂයෙන්ම
ඔයාලට පුළුවන් මෝටර් රථ කාර්මික ඩිප්ලෝමා එකක් හදාරන්න. ඒ හදාරන කාලය ඇතුළත ඔයාලට පුළුවන් ජපන් භාෂාව ඉගෙන ගන්න N4 හෝ N5 දක්වා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. එතකොට මේ ජපන් භාෂාව අපි සැලකුවොත් ඒගොල්ලන්ගේ පටන් ගන්නේ N5 වලින් තමයි පටන් ගන්නෙ. N1 දක්වා මේ එක්සෑම් පවතිනවා. එතකොට අවම මට්ටම N5 ඊට පස්සේ N4 තියෙනවා. ඔයගොල්ලන්ට මේ N4 හෝ N5 සමත් වුණොත් ඔයාලට පුළුවන් පිළිගත් තාක්ෂණික පුහුණු ආයතනයකින් ඩිප්ලෝමා එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ජපානයේ වර්කින් වීසා වලටම ඇප්ලයි කරන්න. එතකොට ඔයගොල්ලන්ට පඩිය සැලකුවොත් ලක්ෂ 2.5ත් 3ත් අතර පඩියකට අනිවාර්යෙන් ජපානයට යන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ පිළිගත් තාක්ෂණික පුහුණු ආයතනයකින් ඩිප්ලෝමා එකක් හැදෑරුවොත් විශේෂ මෝටර රථ කාර්මික හෝ ඒ වගේ හොඳ ඩිමාන්ඩ් එකක් තියෙන ඩිප්ලෝමා එකක් කරොත් අනිවාර්යෙන් ඔයාලට පුළුවන් මැද පෙරදිග යන්න. මැද පෙරදිග අපි දන්නවා සෞදි අරාබියා, ඩුබායි වගේ රටවල් වලට ගිහිල්ලා අපිට පුළුවන් ඒත් හොඳ වැටුපක් සහිතව රැකියාවක් කරන්න. මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට ප්‍රධාන වශයෙන් සඳහන් කරන්නේ මේ වගේ අවුරුදු 4ක් හෝ 5ක් වගේ දිගු කාලීන සැලසුම්. ඔයගොල්ලෝ මේ වගේ දිගු කාලීන සැලසුමක් ඔයගොල්ලන්ගේ ඔළුවේ තියාගෙන ජීවිතේ ප්ලෑන් කරොත් ඔයාලට අනිවාර්යෙන් පුළුවන් ජීවිතේ ඉස්සරහට යන්න. ඒතර මගේ මේ පැහැදිලි කිරීම බැලුවොත් ඔයාලට පේනවා A level වලට අවම C3ක් හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් හොඳ පාත් එකක් හදාගන්න ඔයගොල්ලන්ගේ ජීවිතේ. ඒතර මම ඔයගොල්ලන්ට එහෙනම් ඊළඟට පෙන්නන්නම් ඔයගොල්ලන්ට ගෙදර ඉඳන්න සල්ලි හම්බ කරන්න පුළුවන් ආකාරයක් පිළිබඳව. එහෙනම් අපි යන් දැන් තුන්වෙනි ආකාරයට. ඒතර තුන්වෙනි ආකාරයේදී ඔයගොල්ලන්ට පේනවා ගෙදර ඉඳන් මුදල් ඉපැයීම තමයි තියෙන්නේ. අපි බලමු කොහොමද. ඒතර මේ මොනවද ක්‍රම කියලා. අපි දන්නවා හොඟක් දැනට ප්‍රචලිත වෙලා තියෙන ක්‍රම තමයි Fiverr, Upwork නැත්නම් drop shopping කියන ක්‍රම තුනෙන් ලංකාවේ දැනටමත් හොඳට සල්ලි හම්බ කරන අය ඉන්නවා. ඒතර ඔයගොල්ලන්ට පුළුවන් මේ ක්‍රම තුන try කරන් තවත් ඉස්සරහට මේ වගේ online හරහා සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රම ඉස්සරහට එන්න පුළුවන්. ඒ වගේම YouTube උනත් ඔයගොල්ලන්ට පුළුවන් මුදල් උපයන්න හරියට කරොත්. එතකොට ඔයගොල්ලන්ට මේ ක්‍රම සඳහා අවශ්‍ය වෙන්නේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් සහ කම්පියුටර් එකක් විතරයි. එතකොට අපි හිතමුකෝ ඔයගොල්ලෝ Fiverr වල නැත්නම් Upwork වල ෆ්‍රීලෑන්සින් වල විදිහට කරනවා graphic designing කියන සෙක්ටර් එක. එතකොට graphic designing වැඩ කරද්දී අපි ඔයගොල්ලෝ හිතුවොත් ඔයගොල්ලන්ට මේකේ තියෙන දැනුම මදි. graphic designing සම්බන්ධයෙන් තියෙන දැනුම මදි. එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් free course එකක් කරන්න. එතකොට free courses දෙනවා ප්‍රධාන වශයෙන් Fiverr වලම free courses තියෙනවා. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් YouTube බලලා ඉගෙන ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ Coursera කියන වෙබ්සයිට් එකේ free courses තියෙනවා ඕන තරම් ඕනෙම සෙක්ටර් එකක graphic design ගත්තත් නැත්නම් animation ගත්තත් ඕන තරම් courses තියෙනවා. ඒ course එකක් ඔයාලට පුළුවන් මේ Coursera කියන වෙබ්සයිට් එකේ free ඉගෙන ගන්න. free ඉගෙනගෙන ඒ දැනුම හරහා ඔයගොල්ලන්ට උපයන මුදල වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලෝ මේ වගේ බිස්නස් එකක් පටන් ගද්දී ඒතර අගත්තොත් මේවා සම්පූර්ණ වශයෙන් බිස්නස්. ඔයගොල්ලෝගේ මහන්සිය මත ඔයගොල්ලන්ට හම්බෙන ආදායම වෙනස් වෙනවා. ඔයගොල්ලෝ ඒත් අවුරුදු 4ක් හෝ 5ක් හොඳට එක දිගට කන්ටිනියුස් මේ බිස්නස් එකක් කරොත් අනිවාර්යෙන් අවම ලක්ෂ 4ක හෝ 5කට ප්‍රමාණයකට ඔයගොල්ලන්ට යන්න පුළුවන් හරියට කරොත්. ඒතර අපි හිතමු ඔයගොල්ලෝ විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලැබලා නම් තියෙන්නේ. ඔයගොල්ලෝ මේ වගේ බිස්නස් එකකුත් පටන් අරන් නම් තියෙන්නේ. අනිවාර්යෙන් කිසිම අවස්ථාවක මේ වගේ බිස්නස් එකක් නිසා විශ්වවිද්‍යාලය යන එක නවත්තන්න එපා. විශ්වවිද්‍යාලය යන්න අනිවාර්යෙන් ඩිග්‍රී අරගන්න. ඩිග්‍රී අරගෙන ඒ හා සමාන්තරව මේ වගේ බිස්නස් එකක් ඩෙවලොප් කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් විශ්වවිද්‍යාලයෙන් එළියට එද්දී හොඳ තැනක ඉන්න. එතන අපි බලමු එහෙමනම් හතරවෙනි ආකාරය සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට අනුගමනය කරන්න පුළුවන්. හරි. හතරවෙනි ක්‍රමය තමයි ඔයගොල්ලෝ දැනටමත් A level වල first shy එක ඉවර නම් second shy එක හෝ third shy එක කරන්න තියෙනවා නම් අනිවාර්යෙන් මේ second shy එක හෝ third shy එක කරන්න විශ්වවිද්‍යාලයකට සුදුසුකම් ලැබුවේ නැත්නම් ඒ අමතරව ඔයගලන්ට පුළුවන් මම කලින් සඳහන් කරපු අමතර සුදුසුකම් ප්‍රධාන වශයෙන් ජපාන් භාෂාව, කොරියන් භාෂාව, ජර්මන් භාෂාව හෝ නැත්නම් IELTS exam එක හොඳට පාස් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ IELTS exam එක හොඳට පාස් වුණොත් මම කලින් සඳහන් කරා වගේ ඔයගලන්ට වැඩි රටවල් ප්‍රමාණයකට ඇප්ලයි කරන්න පුළුවන් පශ්චාත් උපාධිය හෝ නැත්නම් වර්කින් වීසා වලට. ඔයාලට විදේශගත වෙන්න ආසාවක් තියෙනවා නම් පමණක් ඒ ආකාරයට නව භාෂාවක් ඉගෙන ගන්න පුළුවන්. නමුත් අලුතෙන් භාෂාවක් ඉගෙන ගත්තා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට අලුතෙන් භාෂාවක් ඉගෙනගෙන ඕනනම් පසු කාලිනව ඒක වෙන අයට උගන්වලා ඒ අරහත් ආදාය මාර්ගයක් හදා ගන්න පුළුවන්.
ඒ වගේම අපි ගත්තොත් ඔයගොල්ලෝ විදේශගත වෙන්න අකමැති නම් ඔයාලට පුළුවන් මම කිව්වා වගේ විශ්වවිද්‍යාලයකට සුදුසුකම් ලැබලා නැත්නම් සෙකන්ඩ් ෂයි එක හෝ තර්ඩ් ෂයි එක කරලා අනිවාර්යෙන් කැම්පස් එකකට යන්න කොහොම හරි ගිහිල්ලා ඊට පස්සේ මේ මං කලින් සඳහන් කරපු මේ තුන්වෙනි ක්‍රමේ තියෙන මේ Fiverr, Upwork නැත්නම් drop shopping කියන ක්‍රම තුන try කරලා බලන්න. අනිවාර්යෙන් ඔයගොල්ලන්ට පුළුවන් ආදායමක් ලබා ගන්න. ඔයගොල්ලෝ තෝරගත්ත section එකේ කියන්නේ graphic designing කරන්න ගත්තා නම් Fiverr වල නැත්නම් Upwork වල ඔයගොල්ලන්ට ඒ හා සම්බන්ධ දැනුම මදි නම් ඔයගොල්ලන්ට පුළුවන් self study කරන්න. YouTube එකේ courses තියෙන ඕන තරම් නැත්නම් මම මේ කලින් සඳහන් කරපු Coursera කියන website එකෙත් ඕන තරම් courses තියෙනවා ඕගොල්ලෝ වෙනුවෙන්ම හදපු. එතකොට ළමයි ඔයගොල්ලන්ට පුළුවන් මම මේ සඳහන් කරපු ආකාරයට දිගු කාලීන සැලසුමක් ඔයගොල්ලන්ගේ ඔළුවේ මවා ගන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් step by step ඔයගොල්ලන්ගේ dream එක achieve කරගන්න. එහෙමනම් ඔයගොල්ලෝ සියලු දෙනාටම ඔයගොල්ලන්ගේ ජීවිතේ ඉතාමත් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.